අයිබෝන් මේ පාඩමේදී මම අපි කරුණු කීපයක් එකතු කරලා එක පාඩමක් විදිහට කරන්න හිතාගෙන ඉන්නවා. අපි 3D Max වලින් 3D ඔබ්ජෙක්ට් එකක් හදාගන්න හැටි ගැන සාකච්ඡා කළා. මේ 3D Max වල ඉන්ටර්ෆේස් එක ටූල්ස් ගොඩක් ඒවා අපි සාකච්ඡා කළා. මේ ස්ටෑන්ඩඩ් ඔබ්ජෙක්ට් හදාගන්න විදිහ කතා කළා. extended primitives කතා කළා. ඊට පස්සේ අපි මේ හදාගත්ත ඔබ්ජෙක්ට් එක එඩිට් කරගන්න, එහෙම නැත්නම් වෙනස් කරගන්න, රූපේ හැඩතල වෙනස් කරගන්න පාවිච්චි කළා modify list එකට ගිහින් modify list එකේ තියෙන option වලින් ඒක දේවල් bend පුෂ් රිලැක්ස් එකකින් මේ ටේප් ඒ වගේ ගොඩක් ඒවා අපි කතා කරලා මේ modify list එකේ ඒකෙන් මේ ඔබ්ජෙක්ට් එක වෙනස් කරගන්න හැටි කතා කළා. ඊට පස්සේ අපි කතා කළා compound list එකට ගිහිල්ලා මෙතන boolean සහ for boolean කියන එකෙන් මේකේ කොටස් කපාගෙන නැත්නම් තව කොටස් එකතු කරගෙන යුනියන් කරගෙන ඒ වගේ දේවල් වලින් පොඩි වෙනස්කම් මේකට කරන හැටි මොඩිෆයි කරගන්න හැටි ගැන අපි කතා කරා. ඒ තේරෙන්නේ අපි කතා කළේ මේ තියෙන ඔබ්ජෙක්ට් එකම මොකක් හරි වෙන තියෙන ඔප්ෂන් එකකින් තියෙන කමාන්ඩ් එකකින්ම තව වැඩි මට්ටමකට අපි ඕන මට්ටමකට ගන්න එක. මොකද ඊට වඩා යන්න බැරි වටනක් එකකින් තියෙනවා. ඊට වඩා කරන්න බැරි ඒකේ ලිමිටේෂන් තියෙනවා. අපිට කරගන්න බැරි. දැන් අපි කතා කරන්නේ මේ ක්‍රම වලට නැතුව මේ සාමාන්‍ය ඔබ්ජෙක්ට් එක අපිට ඕනෑ කරන ඕනෑම හැඩතලයකට වෙනස් කරගන්න දිනු කරගන්න ක්‍රමය. ඒකට කියනවා පොලිගන් එඩිට් කියලා. මේක පොලිගන් එකක් බවට පත් කරගෙන එඩිට් කරන්න පුළුවන්. ඒක ක්‍රම දෙකක් තියෙනවා ඒකට. එකක් මේ මොඩිෆයි ලිස්ට් එකේ තියෙනවා එඩිට් පොලි කියලා edit poly කියලා එකක් තියෙනවා. ඒකෙන් ඉන්න ඔප්ෂන් ගොඩාක් තියෙනවා අපිට ගත්තාම. එතනින් මේ සිලෙක්ෂන් ගන්න පුළුවන් ඕන විදිහට අපි සිලෙක්ට් කරගෙන මේ වගේ මේක තමයි කැමති හැඩ වලට ගන්න පුළුවන්. මේක තව කපාගෙන මේක කරගෙන පොඩි කරගෙන හරියට කැමති ඕනෑම හැඩතලයකට හදාගන්න පුළුවන්. ඒ එක ක්‍රමයක්. පොලිගන් එඩිට් කරනවා. ඒ ක්‍රමයේදී modify list එකෙන් edit poly කියන එක ගත්තා නම් අර කලින් වගේම තමයි box කියලා අපේ layer එක තියෙනවා. ඒකට අපිට ආයෙ තියන්න පුළුවන්. ඒ viewer එකට අපිට යන්න පුළුවන්. වුණා වුණොත් මේ segment වැඩි කරන්න වගේ දෙයක් අපිට වුණා වුණොත් ඒක ඇත්තටම අනුමත කරන්න පුළුවන්. මේ කියන්නේ බැලුවත් වෙන්න පුළුවන් එකක්. අමුත් පුළුවන්. මේක තියෙන වෙනම layer එකක් විදිහට edit poly කියන දෙවෙනි viewer අපිට වෙනම layer එකක් විදිහට තමයි දෙලින් තියෙන්නේ. මේක වර්ධනයක් වුණ අයින් කරගන්න උතුම් දාන්න කරගන්න පුළුවන්. නමුත් මේකේ තියෙන සමහර ඔප්ෂන් පොඩි දේවල් තියෙනවා ලිමිට්. ඒ කියන්නේ ඊට වඩා අපිට අනිත් ක්‍රමයෙන් පුළුවන් කරන්න නිදහසේ. ඒක නෙවෙයි සම්පූර්ණ මේක පොලිගන් එකක් බවට පත් කරනවා. කන්වර්ට් කරන පොලිගන් එකක් බවට. එතකොට ඉතින් ලේයර් එකක් විදිහට නෙමෙයි මේක පොලිගන් එකක් වෙනවා කියන්නේ. මේක ඔප්ෂන් තේරෙන්න හම්බ වෙනවා. හැබැයි මේ වගේ ආපහු වල තිරිච්ච සරල බොක්ස් එකකට අපිට යන්න හම්බෙන්නේ නැහැ. නමුත් ඒක වල ලේසි වඩා ප්‍රතිපදායක මේ ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඒකින්ද අපි මේ විදිහට කරමු. මේක එච්චරම වැදගත් වෙන්නේ නැහැ. ඒකින්ද අපි ගොඩක් පාවිච්චි කරන මේක ක්‍රමෙ හින්දා. දැන් මෙතන normal මේ box එක තියෙනවා. මේක අපි polygon එකක් බවට පත් කරගන්නවා. convert කරනවා. ඒක කරන්න තියෙන්නේ මෙතන right click කරලා convert to editable poly. මේ අන්තිමට තියෙන convert to කියලා editable mesh poly tab කියලා තියෙනවා. ඒකෙන් editable poly. ඊළඟ මේ polygon එක බවට පත් වෙනවා. මම ඊට කලින් අපිට වුණා වෙයි කියලා හිතාගෙන දැන් අර වගේ එතකොට මේක ආයෙ box එකට යන්න බෑනේ අපිට. box එක නැතුව යනවා. convert වෙන polygon එක බවට. ඒකින් තමයි දැන් තමයි මේකේ segment දෙකක් විතර වැඩි කරගෙන යනවා. segment ටිකක් තියෙනවා අපිට අවශ්‍ය වුණොත් වෙනස්කම් වලට ගන්න. බැරි මොනොත් ඉතින් ඒකේ
කට් කරගෙන ආයෙත් එකකට හදාගන්න පුළුවන්. ආයෙ පස්සේ මම කියලා දෙන්නම් ඒක ලොකුම. නමුත් වඩා ලේසි එක මම සෙග්මන්ට් වැඩි කරගෙන මෙතන දෙක ගන්න දාගෙන යන්න. දැන් right click convert to editable poly. දැන් මේක editable poly එක බවට පත් වෙනවා. දැන් ආයේ මේක වෙන පියවරක් නෙමෙයි. සම්පූර්ණ polygon එකක් මේක. editable poly එක. මේ විදිහට අපිට හම්බුණා. දැන් මේකේ හම්බෙලා තියෙන මේ ඔප්ෂන් ගොඩාක්. මුලින්ම තියෙනවා selection කියන එක. select කරන්න තියෙන දේවල් මෙතන vertex. මේ හැම සිතක්ම අපිට වෙන වෙනම select කරන්න පුළුවන්. vertex. මෙතන edge. edge ගත්තොත් එහෙම අපිට මේ තියෙන edge එකක්. මේ එක තනි ඉරක් අපිට select කරන්න පුළුවන්. ඊට පස්සේ border එක. border කියන්නේ මේකේ සිදුරක් තිබුණොත් එහෙම ඒ සිදුර වටේ කටක් විදිහට ඒ කට select කරන්න පුළුවන්. polygon එක. polygon එක කියන්නේ මේ තලයක්. මේ තලයක් වෙන වෙනම select කරන්න පුළුවන්. element එක. element කියන්නේ මේක සම්පූර්ණ object එකම select කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි compound වගේ වලින් නැත්නම් මේකම attach වලින් object කීපයක් එකතු කරලා හදාගත්ත රූපයක් තිබුණොත් එහෙනම් මේකේ තනි object එක select කරන්න පුළුවන්. ඒක කරන්නේ element එකේ. හරි අර මුලින්ම යමු මේ vertex කියන එකට. ඒකටම ගොඩක්ම වැදගත් වෙන්නේ නිතරම උමනා වෙන්නේ. මේ vertex මෙහෙම select කරලා අපිට පුළුවන් අර කලින් වගේ මූව් කරන්න ඕන කරන හැඩයක් හදාගන්න අපිට කැමති හැඩයක්. දැන් මේක rotate කරන්න තනි vertex එක rotate කළා කියලා කිසි දෙයක් වෙන්නේ නැහැ. rotate මම දෙකක් තෝරගන්න මේ විදිහට. හරිද? rotate කරන්න පුළුවන්. මොකද scale හදාගන්නත් පුළුවන්. එහෙම කරලා ඕනෑම හැඩයක් හදාගන්න පුළුවන්. මෙතන මේ පැත්තම අපිට වෙනස් කරගන්න ඕන නම් මේ තේරම ටික select කරන්න එක ඒකට වඩා ලේසි වඩා හොඳයි. මේ පැතිපෙනුමට ගිහිල්ලා මේ පේලිය select කළා නම් ඒ පිටකොත තියෙන තේරම ටික මේ විදිහට තියෙනවා. select කරනවා. මේ විදිහට මේ තුන select කරනවා. මේ පිටකොත තියෙන තේරම ටික select කරනවා. ඒක වෙන්නේ මෙන්න මෙතන තියෙනවා selection එකේම යට ignore back facing කියලා එකක්. ඒක හරියට දාලා නැහැ. එහෙම තමයි තියෙන්නේ. හරියට දාලා නැහැ. දැන් අපිට මෙහෙම වෙන්න ඕනේ නැත්නම් මේ ඉස්සරහම තියෙන ඒක විතරයි නා select වෙන්න ඕනේ. ignore back facing කියලා දැම්මොත් පිටුපස්සේ තියෙන ඒවා select වෙන්නේ නැහැ. අපි click කළා. මෙතනින් ඔහම select කළා කියලා මේ පැත්තේ තියෙන ඒවා select වෙන්නේ නැහැ මොනවද? මේ ignore කරලා තිබුණොත් එහෙම මෙහෙම අන්දාම පිටිපස්සේ තියෙන ඒවා select වෙනවා. කන පිටපැත්තේ තියෙන ඒවා select වෙනවා. මේ විදිහට අන්දාම. ඔයත් ඒක ඔය තියෙන විදිහටම තියාගන්න ටික දාගන්න නැතුව එතකොට අපිට ලේසියෙන්ම මේ ඉස්සරහ පේලිය select කළා නම් මේ මේකම select කරනවා. මේ වගේ select කරගන්න පුළුවන්. වඩා හොඳයි ඒක මෙන්න perspective view එකට ගිහිල්ලා තමන්ට අවශ්‍ය කරන vertex එක select වෙලාද කියලා මෙහෙම කරවලා බලාගන්න එක. හරි. මේක අපි පොඩි වක්‍ර හැඩයක් ගන්නවා කියලා හිතමු. මම මෙතනින් මේ පේලිය select කළා. මේ පේලිය select කළා. මෙතනින් ඉඳලා ගන්නවා කියන්නේ තව segment මේවට වැඩි වුණා නම් තව smooth රවුමක් මේකෙන් හදාගන්න පුළුවන්. හදලා හදාගන්න පුළුවන්. හරි ඒ ටිකත් මේ ගැන අඳුරගන්න ප්‍රමාණවත් ඒක වැඩි දුර කරතු අපි මොකක් හරි එකක් පොඩි දෙයක් මොඩලින් කරලාම ඉස්සරහට යන්න. ඒකට වඩා ලේසි. දැන් මම මේක අයින් කරගන්නවා. අන්තිලෙක් කරා මේක. delete. හිතමු පොඩි වීපෙක්ටයක් වගේ පොඩි සරල දෙයක්. ස්ටෑන්ඩඩ් primitives වල box එකක් මම ගන්නවා.
මේ වගේ මේකට නම් මට දැන් මෙහෙම කඩන්න වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ මෙතනින් මේ සෙග්මන්ට්. ඒකින්ද සෙග්මන්ට් අවශ්‍ය නැහැ මෙතන මම රයිට් ක්ලික් කරලා අවම ගානක් තියා ගන්නවා. වෙන එඩිට් එකක් අවශ්‍ය නැති නිසා හදලා. මම සරලව දෙයක් නෙපි. ඒකට මෙතන තියෙනවා ඉනිමේජ් එක අපිට අතුරු කොටසයි එළියේ තියෙනයි කොටස් දෙකක් තියෙනවා. ඒකෙන් තමයි මේකෙම කෝපියක් තියා ගන්නවා. ඒක හදාගන්න. ඒක මම දැන් හයිඩ් කරගන්න. hide selection make edit editable polygon බවට පත් කරනවා. convert to editable poly. දැන් අපිට මේ polygon එක select කරන්න පුළුවන්. මේ polygon එක select කරලා delete keyboard එක delete keyboard කියලා delete. මොකද මේකේ සිදුවක් හදමු. දැන් අපිට මේ මම කලින් කිව්ව border කියන එක අතන මේ කට වෙනම සිලෙක්ට් කරගන්න පුළුවන් border. දැන් තේම අවශ්‍ය නැහැ. දැන් මේ ජීවිතී තියෙන හතර ගායයි. හැබැයි මේක අපි රෙන්ඩර් කරලා බලමු. මේක දැන් මේ විදිහට රෙන්ඩර් කළාට කන පිට පැත්ත වෙන්න වෙන්නේ නැහැ. මේක මේ හොඳ පිට පැත්ත විතරයි වෙන්නේ. මේකේ අස්සෙන් අපිට කන පිට පැත්ත රෙන්ඩරින් වෙන්නේ නැහැ. අස්සෙන් පේනවා මේක. ඒක වෙලා තියෙන්නේ මේ software එකේ අර ඉස්සක් වෙන ගතිය හිර වෙන ගතිය නැති කරන්න තියෙන ඔබ්ජෙක්ට් එක මේ ඔප්ෂන් එකක්. ඒ කියන්නේ ලොකු ඩිසයින් හදාගෙන යනකොට මේක බර වැඩි වෙලා අපිට හිර වෙන ගතිය කියන හින්දා ලේසියෙන් කරගන්න තමයි මම හරවලා ඉන්නේ. වල ටික කරගන්න නම් ඒ ක්‍රම කීපයක් තියෙනවා. ඒක ක්‍රමයක් තමයි රෙන්ඩරින් කරන එක රෙන්ඩරින් සෙටින් වලට ගිහලා එතනින් හදාගන්න පුළුවන් two sided render එකක් දෙන්න කියලා. නමුත් ඒකට අපි ගොඩක් ලොකු ඩිසයින් එකකට ගියොත් මේ හැම එකකම අතුල්පත් හොයාගන්න වෙන හින්දා පොඩ්ඩක් ෆයිල් එක බර වැඩි වෙන්න ඉඩ තියෙනවා. තව ක්‍රමයක් තියෙනවා modify මේ අපේ material දාන වෙලාවේදී material එකක් දාන වෙලාවදී මේක browser පුඩයක් දාන වෙලාවේදී ඒක දෙන්න පුළුවන් two side rendering වෙන්න කියලා. ඒ වගේ ක්‍රම කීපයක් තියෙනවා. නමුත් දැනට අපි ඉගෙනගත්ත දේ ඉගෙනගත්ත ක්‍රමයකින් මේක සරල ඉස්ලුමක් මම දෙනවා එන two sided render එකක් කරගන්න නැතුව මේකට මම modify list එකෙන් ඒ සහෝදා select කරන්න. object එක select කරන්න. modify list එකෙන් ඒ සහෝදා shell modify එක අපි කරලා මතකයි shell modify එකක් දාගන්න. එතකොට මේකට ගන්න ගමක් හම්බ වෙනවා. මේකේ තියෙනවා ඉන්නේ amount කියලා. outer amount එකක් තියෙනවා. ඒ ඇති ප්‍රමාණවත් නැත්නම් ටික අඩු කරන්න පුළුවන් හීනි කාඩ්බෝඩ් එකක් නිසා. ඔව් හීනෙට ගන්න පුළුවන්. තව වැඩි නේ. ලස්සන පහක් වගේ දාන්න. ඔව්. හදාගන්න පුළුවන්. හරි. දැන් මම unhide all කරලා අපි කලින් තියාගත්ත ඔබ්ජෙක්ට් එක ගන්නවා. ඒක දැන් මේක ඇතුලින් තියාගන්න පුළුවන්. මේක නැති කරගන්න ඕනේ. මේක කැලනේ. ඒකත් editable polygon බවට කන්වර්ට් කරගෙන ඒකේ polygon එක select කරලා මේ ඔබට delete කරගන්න. ඒකත් මම දෙනවා modify list එකෙන් shell කියන modify එක. හැබැයි ඒකෙත් දැන් කලින් අපි ගත්ත හින්දා ඒකෙත් අර වගේම outer එක. මේකේ feature ප්‍රමාණයට වඩා එළියෙන් 0.5ක් තමයි වැඩි වෙලා තියෙන්නේ. නමුත් එහෙම වෙලා දැන් ඒතර මේ එක size එකක් එනවා. ඒකේ නෝන outer amount එකක් දෙන්න දුව. ඉන ඇතුළට යන්න දෙනවා 0.5ක්. ඒතර මේකට වඩා මේක කුඩයි. ඒ හින්දා